Hello friends, අදත් ඔයාලව ආදරයෙන් අපේ Pocket Life YouTube channel එකට එකතු කරගන්නවා. ඔයත් දැක්ක ගමන් දෙයක් ගන්න කෙනෙක්ද? අරගෙන සල්ලි අපරාධ කියලා පස්සේ දුක් වෙනවද? එහෙනම් මේ වීඩියෝ එක අපි ගෙනාවේ ඔයාටමයි. මේකට අපි ගාව තියෙනවා බෙස්ට් සොලියුෂන් එකක්. අපිට පුළුවන් buy now think later වෙනුවට think first buy later method එක යූස් කරන්න. මේකෙන් කියන්නේ ඔයාට දෙයක් ඒ වෙලාවේ ගන්න හිතුනොත් ගන්න එක පෝස්ට්පෝන් කරලා පස්සේ නිදහසේ කල්පනා කරලා මට මේ දේ අත්‍යවශ්‍යමද කියලා කල්පනා කරලා ඉවර වෙලා ගන්න එක. එහෙම කල්පනා කරන එකෙන් ඔයාට හිතෙන්න පුළුවන් මේ දේ මං ගන්න එක අපරාධේ. ඒ වෙලාවේ මං මේක ගත්තා නම් කොච්චර සල්ලි නාස්ති වෙනවද? අන්න ඔය වගේ දෙයක්. ඒ හින්දා මෙන්න මේ ටෙක්නික් එක ඔයාලත් යූස් කරන්න. ඒ වගේම දිගටම මේ වගේ සේවිංස් ටිප් දැනගන්න පොකට් ලයිෆ් අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මං ඔයාලට ආරාධනා කරනවා. ඔයාලා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.